ආ මල්ලි මාව මතකද? ගිය පාර අර ලැප් එක හදන්න ආපු වෙලාවේ උඹට වොරන්ටි ක්ලේම් කරන් දුන්නේ නැත්තේ. මේ පාර නම් බයිලා ගහන්න ලෑස්ති වෙන්න එපා, ඉල්ලපු හැමදේම අරගෙන ආවේ ඈ. කලබල වෙන්න එපා සර්. අපෙන් ගත්ත බිල් එක තියෙනවද? බිල් එක? බිල් එක නෑ, මං ගිය පාර ආපු වෙලාවේ උඹට වොරන්ටි ක්ලේම් කරන් දුන්නේ නැත්තේ මං පොලිස් වාර්තාවක් කරන් ආවේ නෑ කියලා. පොලිස් වාර්තාව මොකටද යකෝ ලැප් එක වොරන්ටි ක්ලේම් කරන්න? මේ පාර නම් ඒ සෙල්ලම් හරියන්නේ නෑ මහත්තයෝ. පොලිස් වාර්තාව, උප්පැන්න සහතිකේ, ග්‍රාම සේවා සහතිකේ, ඊට පස්සේ ආපු පාර උඹ මාව හරවලා ලැබුවේ හතර වසරේ පරිසර පේපරේ නෑ කියලා ඒකත් ගෙනාවා. ලකුණු 80කුත් තියෙනවා. මං ඒ ලෙවල් වලට කරලා තිබ්බේ කොමර්ස්. ඒ වුණාට උඹ කිව්වනේ ඒ ලෙවල් වලට මැච් කළා ඒ තුනක් තියෙනවා නම් විතරයි කියලා මේකේ වොරන්ටි ක්ලේම් කරන් දෙන්න පුළුවන්. මං උඹ හින්දාම යකෝ මාස හයකට කලින් ආයේ ඒ ලෙවල් කරා මැත්ස් වලින්. සර් මම නිකමට අහන්නේ දෙවෙනි පාර පොදු පරීක්ෂණෙත් ලිව්වද? පොදු පරීක්ෂණේ දෙන්නේ එතකොට උඹට ඒකත් ඕනේ නෑ මේකේ වොරන්ටි ක්ලේම් කරන්න. සර් මේ පාර හැමදේම ගෙනිල්ලා නේ. මට ලැප් එක දෙන්නකෝ මං ක්ලේම් කරලා දෙන්නම්. පරිසරයට 80ක් තියෙනවනේ. හිතන් ඉන්නේ ඉතින් මාව තම්බන්න. යකෝ මීටරෙන් වැඩ කරන කොල්ලොන්ව එහෙම අන්දන එක එච්චර ලේසි නෑ හරි. ඒකත් මතක තියාගන්න. මෙන්න ලැප් එක. ඔය මොකද්ද සර්? මචං අමතක කරලා ලැප් එක වෙනුවට කටින් බෝඩ් එකනේ දාගෙන ඇවිල්ලා තියෙන්නේ. කිව්වත් වගේ සර් පට්ට මීටරයක් නේ. හැබැයි සර් කටින් බෝඩ් වල නම් අපි වොරන්ටි ක්ලේම් කරන්නේ නෑ. අයියෝ ඕකනේ කියන්නේ අවුරුදු 3ක ජෙනුයින් සර්ටිෆයිඩ් සර්විස් වොරන්ටි එකක් දෙන HP laptop එකක්ම ගන්න කියලා. ගන්නකොටත් HP authorized reseller කෙනෙක්ගෙන්ම ගත්තොත් ඔෆිෂියල් සපෝට් එකක් ලැබෙන නිසා ඔළුව නිදහසේ ඉන්න පුළුවන්. අනික ඉස්සරහට එන ෆෙස්ටිව් සීසන් එකේ ඔෆර්ස් ඕන තරම් තියෙනවා. ඉතින් ජෙනුයින් සර්ටිෆයිඩ් සර්විස් වොරන්ටි එකක් දෙන HP laptop තියාගෙන ආයෙ මොකටද වටේ යන්නේ? Buy smart, buy safe, buy from HP authorized resellers. With the right tools, work doesn't have to feel like work.